අපි මෙතනින් කරන්නේ කැස්බෑව බෝ කරලා මුහුදට නිදහස් කරන මධ්‍යස්ථානය තමයි මේ කොස්ගොඩ මුහුදු කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානය කියලා කියන්නේ. මහ පැලෑනි පිහිටලා තියෙනවා. අපි මෙතනින් කරන්නේ කැස්බෑව මුහුදට නිදහස් කිරීම. ඒක කරන්නේ දැන් ওই මුහුදේ ඉන්න කැස්බෑව බිත්තර දාන්න මුහුදු වෙරළට එනවා. ඒගොල්ලෝ රැයට ඇවිල්ලා මුහුදු වෙරළේ ලොකු වලක් හරලා මෙන්න මේ වල ඇතුළට බැහැලා මේ වල ඇතුළේ තමයි මෙයා බිත්තර දාන්නේ. බිත්තර දාලා මෙයා ඒ බිත්තර වල වහලා දාලා ආරක්ෂිතව එයා නැවත යනවා මුහුදට මේ බිත්තර වල ගැන සොයන්නේ නැහැ. මොකද මම මෙතන මේ ආරක්ෂිතව කිව්වේ එයා ඒ බිත්තර වල දාලා ගියාට පස්සේ මිනිස්සු දැක්කේ නැත්නම් ඇත්තට මේක හොයාගන්නත් අපහසුයි. එයා බිත්තර දාලා බිත්තර වල වහලා දාලා තවත් බොරු වලවල් හාරලා තමයි යන්නේ ඒ බිත්තර වල ආරක්ෂිතව තැන්පත් කරලා. නමුත් අපේ සමහර මිනිස්සු මේ බිත්තර දානවා රැයට බලන් ඉන්නවා. බලන් ඉඳලා ඒ බිත්තර ටික ගන්නවා. අරගෙන ඒවා පිට වෙළඳපොළට විකුණනවා. ඒ මේ පිට වෙළඳපොළට මිනිස්සු විකුණන්නේ මේ බිත්තර ආහාරයට ගන්න පුරුදු වෙලා තියෙනවා අපේ මිනිස්සු. ඒකට ප්‍රධාන හේතු වෙලා තියෙන්නේ මිනිස්සු අතර තියෙන දුර්මත. මිනිස්සු කියනවා මේ බිත්තර කෑම වැඩි ශක්තියක් ලැබෙනවා, නොයෙකුත් ලෙඩ රෝග හොඳ වෙනවා කියන දුර්මත නිසා තමයි මේ මිනිස්සු මේ බිත්තර හොයලා කන්නේ. ඒ බිත්තර කෑම නිසා තමයි ප්‍රධාන වශයෙන්ම කැස්බෑව වඳ වෙන්න පටන් අරන් තියෙන්නේ. අපි කරන්නේ ඒ එකතු කරන බිත්තර වලට අපි ඒ රෑම මුදල් ගෙවලා අපි ඒවා අරගෙන ඒව නැවත වලලනවා. මෙන්න මේ මෙතන තියෙන හැචරියකේ. මේ තියෙන්නේ බිත්තර වලලලා තියෙන හැචරිය එකක්. මේක සම්පූර්ණ වැලි වලින් පුරවලා තියෙන හොඳ මුදු වැල්ලක් තියෙන මුල් වර්ග නැති ගල් මැටි එහෙම නැති හොඳ හැචරිය එකක් මේක. මෙන්න මේ හැචරියකේ අඩි 2.5ක් විතර ගැඹුරු වලක් හරලා අපි ඒ බිත්තර වලලනවා. සාමාන්‍ය මෙන්න මෙහෙම දිගාතට කඩලා ඊට පස්සේ යටින් කලයක් වගේ හාරනවා. ඒකට කියනවා බිත්තර මල්ල කියලා. මොකද කැස්බෑවත් අර වල ඇතුලේ තවත් වලක් හාරනවා. අන්න ඒක තමයි බිත්තර මල්ල කියන්නේ. අන්න ඒ වල තමයි අපි මෙතන සකස් කරන්නේ. ඒක ඇතුළට බිත්තර ටික දාලා වහලා තිබ්බලා තියෙන අපි පොඩි සටහනක් දාන පුංචි බෝඩ් එකක. ඒ දැන් මෙතන ගත්තොත් මෙතන තියෙන ග්‍රීන් ටර්ටල් කියලා. කැස්බෑ වර්ගය, බිත්තර ගණන සහ වලල පුදිනය. දැන් මෙතන කොළ කැස්බෑව කියන වර්ගය. ඊළඟට බිත්තර 67ක් තියෙනවා. මාර්තු 28 තමයි ඔක වලලලා තියෙන්නේ. ඊට පස්සේ අපි මාස දෙකක් ඉදිරියට බලනවා මාර්තු අප්‍රේල් මැයි මාසේ තමයි මේකෙන් පැටවු නිදහස් වෙලා ඉන්නේ. ඒගොල්ලෝ ඔටෝමැටිකලිම උඩට එනවා. අපි උදව් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ අපි උදෙන් ඇවිල්ලා එකතු කරලා ටැංකියට දාලා මේගොල්ලෝ එදා රෑම මුහුදු වෙරළෙන් අපි තියනවා. සමහර වෙලාවට රැට උපදින අවස්ථාවක් තියෙනවා 6-7 වෙද්දි. එහෙම වුණාම අපි ඒ වෙලාවෙමත් නිදහස් කරනවා. අපේ මෙතන තියෙන ප්‍රධානම රාජකාරිය තමයි පැටවු හැකි ඉක්මනින්ම මුහුදට නිදහස් කරලා යවන එක. ඒකෙන් තමයි නියම සංරක්ෂණයක් වෙන්නේ. පැටවු දීර්ඝ කාලීනව තියාගත්තොත් ඒ පැටවු නියම සංරක්ෂණයක් වෙන්නේ නැහැ. නියම සංරක්ෂණයක් වෙන නම් පැටවු හැකි ඉක්මනින්ම ඉපදිච්ච හැකි ඉක්මනින්ම මුහුදු වෙරළෙන් ගිහින් තියන්න ඕනේ. මුහුදට නිදහස් කරලා යවන්න. ඒ නිදහස් කරන්නේ අනිවාර්යෙන් රැට. දවල්ට නිදහස් කරන්න බෑ. මොකද දවල්ට මේකන ස්වභාවිකවම යන්නේත් නැහැ. රැට තමයි යන්නේ. මේ ඉර බැස්සට පස්සේ ඒ වෙලාවට කාකු කුස්ස මුහුදු ලිහිණි වගේ සත්තු නැහැ. විශේෂයෙන් කුස්ස නැහැ මුහුදු වෙරළේ කරුවල වැටුනම ඒ වෙලාවට මේගොල්ලෝ අපි නිදහස් කරලා මුහුදට යවනවා. ඒ විදිහට තමයි මෙතන කැස්බෑව බෝ කිරීමක් සිදු කරන්නේ. මොකද දැන් අපි බිත්තරයකට ගෙවන රුපියල් 30ක් වගේ මුදලක් සමහර පිට වෙළඳපොළවල් වැඩි මුදලකට බිත්තර විකුණනවා. වෙළඳපොළට සමහර එකතු කරන මිනිස්සු. ඒවත් තහනම් අපිට ඉතින් ගොඩක් වෙලාවට අපිට ඒ වගේ විශාල මුදලක් ඒගොල්ලන්ට ගෙවන්න බැරි නිසා සමහරකට වැඩි ප්‍රමාණතාවයක් තියෙනවා පිටට බිත්තර යන්න. ඒක තමයි මෙතන තියෙන ප්‍රධාන ගැටලුකාරී තත්ත්වය. පිට වෙළඳපොළට බිත්තර ටික යන එක. අපි පුළුවන් හැම උත්සාහයක්ම ගන්නවා ඒ බිත්තර ටික අපිටම අරගෙන පැටව හදලා මුහුදට නිදහස් කරලා යවන්න. කැස්බෑ බිත්තරයක්. මේ වගේ බිත්තර එක වරකට සාමාන්‍යයෙන් 150ක් විතර වගේ ප්‍රමාණයක් දානවා කැස්බෑවේ. මේක හැමකින් මට වෙලා තියෙන්නේ බිම් වැටුණට කැඩෙන්නෙත් නැහැ. අධික කොලෙස්ටරෝල් ප්‍රමාණයක් තියෙනවා කියනවා මේ බිත්තරේ. මිනිස් ශරීරයට අගුණක් කියලා කියනවා මේ බිත්තර ආහාරයට ගැනීම. මේක මැරිච්ච බිත්තරයක්. අපි ඉස්කෝලේ ළමයි වගේ බලන්න ආවම පෙන්වන්න තියලා තියෙන්නේ මේ මැරිච්ච බිත්තරයක් කියන්නේ හැම බිත්තරයකින්ම පැටව වෙන්නෙත් නැහැ. සමහර වෙලාවට එක ස්වභාවිකයි අග බිත්තර නිසරුවේ නිසරු බිත්තර වලින් පැටව වෙන්නේ නැහැ. ඒ වගේ බිත්තරයක් අපට හම්බුණා මේ වගේ ෆෝමලින් ද්‍රාවණයක දාලා අපි තියලා තියෙනවා එනකට පෙන්වන්න ඕන නිසා.
දැන් මේ ඉන්නේ ඊයේ ඉපදිච්ච පැටවු ඉරයි ඉපදිච්ච පැටවු. අද වෙනකොට අපි මේ පැටවු ටික මුහුදට දානවා හවස් වෙද්දි. මොකද කරවල වැටුනම තමයි මේ පැටවු ස්වභාවිකව මුහුදට යන්නේ. ඒ වගේම අපි මේ පැටවු ටික එකතු කරන් ගිහලා මුහුදු වෙරළෙන් තියෙනවා මුහුදට යන්න මේ කොළ කැස්බෑව කියන වර්ගය. මේගොල්ලන්ට කොළ කැස්බෑව කියලා කියන්නේ කටුවට යටින් තියෙන කොළ පාට මේද තට්ටුවක්. ඒකයි කොළ කැස්බෑව කියලා මෙයාට කියන්නේ. හැම කැස්බෑවෙක්ම වර්ග කරනවා යාට ආවේනික ලක්ෂණයන් නිසා. අපේ ලෝකේ ඉන්න කැස්බෑ වර්ග 7ක්. 7න් 5ක් අපේ ලංකාවේ මුහුදු වෙරළට එනවා. ඒ වර්ග 7න් 5ක් එනවා. ඒ වර්ග 5 එක්ක ආවේනික ලක්ෂණ නිසා ඒගොල්ලන්ට එක එක නම් වර්ග හැදිලා තියෙනවා. අපි මෙතන කිසිම වෙලාවක සත්තු වල්ලන්න දෙන්නේ නැහැ. ඒ සත්තු වැල්ලීමෙන් වෙන්නේ මේ පැටව් මිය යන ප්‍රමාණය වැඩි වෙනවා. මොකද මේගොල්ලන්ගේ තාම මේ බෙලි බටන් එක ඕපන් වෙලා තියෙන්නේ. අපි ඒගොල්ලන් අල්ලන ක්‍රමය වැරදි වුණාම අපේ අත්වල තියෙන සමහර විස බීජ ඒ පැටව් තුලට යෑමෙන් බෙලි බටන් එක හරහා මේ පැටව් ආසාදිත වෙලා මැරෙන්න පුළුවන්. අපි ඒක නිසා කිසිම වෙලාවකවත් මේ පැටවුම අල්ලන්න දෙන්නේ නැහැ නරඹන අය සඳහා. ඒක මේ ආයතනයේ විතරක් තියෙන විශේෂත්වයක් තමයි. මේ ආයතනයේ පැටවු අල්ලන්න දෙන්නේ. ඒක ගොඩක් නරඹන්න එන අය තේරුම් ගන්නවා නම් හොඳයි. මේ සත්තු ඇල්ලීමෙන් සතුන්ට හිරහැරයක් එනවා. ඒක නිසා අවශ්‍ය අපි විස්තර ඒගොල්ලන්ට සපයනවා. ඒගොල්ලන්ට තියෙන්නේ සතුන් අල්ලන්න නැති ඒගොල්ලන් සම්බන්ධ අධ්‍යයනය කිරීම විතරයි. ඔක කරලා නැහැ නේද? කැස්බෑ විශේෂය මේගොල්ලන්ට කියනවා බටු කැස්බෑවා කියලා. මෙයා විශේෂ වෙන්න හේතුව තමයි කැස්බෑ ලෝකේ ඉන්න කුඩාම කැස්බෑ වර්ගය. මීටර් භාගයකට වඩා මේගොල්ලෝ වර්ධනය වෙන්නේ නැහැ. තනිකරම කළු පාට සතෙක්. දැන් අර මම ඉස්සරේ විස්තර කර කොළ කැස්බෑවා කියන එක නන සාමාන්‍ය මීටරයක් විතර වර්ධනය වෙනවා. හරි වැඩි ක්‍රියාශීලීත්වයක් තියෙනවා ඒ සත්තු. මේගොල්ලෝ එච්චර ක්‍රියාශීලී සත්තු නෙමෙයි. මේ ඉන්නේ බටු කැස්බෑව කියන කැස්බෑ වර්ගය. මෙයා අර ඉස්සරින් මම පුංචි පැටව වගේක්ද කියන්නේ යාගේ ලොකු එක්කෙනෙක් අවුරුදු 2මාරක් විතර වෙනවා මෙයාට. මේ කැස්බෑව හරි සුවිශේෂයි. ඒගොල්ලන් අතර හරි විශේෂ ලක්ෂණ දකින්න පුළුවන්. දැන් මේගොල්ලන්ට අපිට වගේම පෙනහලු තියෙන්නේ. කැස්බෑවුන්ට පෙනහලු තියෙන්නේ. ඒගොල්ලෝ මේ ප්‍රමාණය සතේ සාමාන්‍ය විනාඩි 20කට විතර ප්‍රමාණයක් සැරයක් උඩට ඇවිල්ලා හුස්ම ගන්නවා. ලොකු සත්තු පෙනහලු ධාරිතාව වැඩි සත්තු මොහොතේ සාමාන්‍ය පැය දෙක තුනක් වතුරේට ගත කරලා ඊට පස්සේ තමයි ඒගොල්ලන් ඔක්සිජන් ඉවර වුණාම නැවත උඩට ඇවිල්ලා ඔක්සිජන් ලබා ගන්න. මේ කැස්බෑව ගත්තොත් මේගොල්ලන්ට දත් නැහැ. ශබ්ද කරන්න බෑ. අපිට වගේ පෙනහලු තියෙන්නේ. ජීවිත කාලය අවුරුදු 80ක් 100ක් අතර එනවා. ලෙදර් බැක්ටර්ටි කියන්නේ මේ දාර කැස්බෑව කියන කෙනාගෙන ජීවිත කාලය අවුරුදු 300ක් පමණ ජීවත් වෙන සතෙක්. ඊට අමතරව පොතු කැස්බෑව ඒ හැම වර්ගෙම අවුරුදු 80ක් 100ක් අතර වෙන සත්තු. මේගොල්ලන්ගේ අම්මා විතර රකින්නෙත් නැහැ, පැටව රක බලා ගන්නෙත් නැහැ. කන් ඇහෙන්නේ වතුර යටදී විතරයි. මේගොල්ලන්ගේ ප්‍රධාන ආහාරය වෙන්නේ මාළු සහ මුහුදු පැලැටි වර්ග. මේ ඉන්නේ කොළ කැස්බෑව කියන වර්ගය. මම අර ඉස්සරෙන් විස්තර කරන්නේ කොළ කැස්බෑව කියන්නේ කටුවට යටින් කොළ පාට මේද තට්ටුවක් තියෙන නිසා තමයි මෙයාට කොළ කැස්බෑව කියන්නේ. මෙයා විශේෂ වෙන්න අනිත් හේතුව තමයි මෙයාගේ තියෙන මේ කොළ පාට මේද තට්ටුව මිනිස්සු අරගෙන මෙයාව මාරලා ඒ කොළ පාට මේද තට්ටුව අරගෙන සුප් වර්ග හදනවා. ඒක හරි ප්‍රසිද්ධ සුප් වර්ගයක්. හරි මිල අධිකයි. ඒකටත් මේ සතාව මරලා ඒ ප්ලැට් ලේ එක ගන්නවා. අනිත් එක තමයි ඒ සුප් එක හදන්නේ. මේ සත්තු බාහිර ලිංග ભેදේ තීරණය වෙන්නේ පරිසර උෂ්ණත්වය මත. ඒක හරි විශේෂයි. ඒ පරිසර උෂ්ණත්වය මත තීරණය කියන්නේ
දැන් මේ කැස්බෑ අම්මට පුළුවන් එයාට ගැහණු සත්තු හදන්න ඕන නම් ගැහණු සත්තු හදා ගන්නත්, පිරිමි සත්තු හදා ගන්න ඕන නම් පිරිමි සත්තු හදන්න. එයා මේ වලේ ගැඹුර අඩු වැඩි කිරීම මත තමයි ඒක තීරණය වෙන්නේ. වැඩි ගැඹුරක්. ඒ කියන්නේ අඩි 3ක විතර ගැඹුරක්. අර මං කියන බිත්තර මල්ල අඩි 3ක විතර ගැඹුරකින් හැරුවොත් වැඩි අඩු උෂ්ණත්වයක් වල පතුලට හම්බෙන්නේ බිත්තර වලට බිහි වෙන්නේ පිරිමි සත්තු. අඩු උෂ්ණත්වයේ පිරිමි සත්තු වැඩි උෂ්ණත්වයකදී ගැහණු සත්තු තමයි ඉපදෙන්නේ. ඒක අපට මෙතනදී තීරණය කරන්න පුළුවන් අපේ හැචරි එකේදී පල්ල බිත්තර මල්ලේ ගැඹුර අඩු වැඩි කිරීම තුලින්. ඒ වගේම මේ කැස්බෑවුන්ගේ ගැහණු පිරිමි ભેදය බාහිරව හොයන්න පුළුවන් නියපොත්තෙන්. වැඩුණු නිය තියෙන්නේ පිරිමි සත්තුන්ට, චූටි නිය තියෙන්නේ ගැහණු සත්තුන්ට. සහ මෙයාට තේල් එකක් වගේ පිටිපස්සෙන් පොඩි බාවක් වර්ධනය වෙනවා. තියෙන්නේ හරියගේ ඒ බාවක් කියන්නේ වැඩුණු බාව තියෙන පිරිමි සත්තුන්ට, පොඩි බාවක් තියෙන ගැහණු සත්තුන්ට. නම් පෙන්නන්න මේ තියෙන්නේ නියපොත්ත. මෙන්න මේ නියපොත්තෙන් තමයි තීරණය කරන්නේ ගැහණු පිරිමි බව. මොකද? ග්‍රීන් ටර්ටල් කොළ කැස්බෑ. මේ කොළ කැස්බෑවන්ගේ තව තවත් විශේෂත්වයක් තමයි මේගොල්ලෝ ලිංගිකව පරිණත වෙද්දී මේගොල්ලෝ මාළු කෑම අතහැරලා දානවා. මාළු කෑම අතහැරලා දාලා මේගොල්ලෝ තනිකරම මුහුදු පැලෑටි මත විතරක් යැපෙන සත්තු වෙනවා. මොකද මේගොල්ලෝ මාංශ භක්ෂක සත්තුන්වත් නෙවෙයි. මේගොල්ලෝ මුහුදු පැලෑටි සහ මාළු දෙකම දෙවර්ගෙම ආහාරයට ගන්නවා. අවුරුදු 30ක් විතර ගත වෙද්දී මේගොල්ලෝ සම්පූර්ණ මාළු කෑම අතහැරලා මේගොල්ලෝ මුහුදු පැලෑටි මතම යැපෙන විශේෂයෙන් මෙන්න මේ කොළ කැස්බෑව කියන වර්ගය. අනිත් වර්ග නෙවෙයි. ඉන්නේ පොතු කැස්බෑව කියන වර්ගය. මෙයා හරි විශේෂ සතෙක්. විශේෂ වෙන්න හේතුව තමයි එයාගේ කටුව. දැන් අනිත් කැස්බෑවන්ට තියෙන්නේ කොළ කැස්බෑව, පටු කැස්බෑව. ඒගොල්ලන්ට තියෙන්නේ තනි කටුවක්. නමුත් මෙන්න මෙයාට තියෙනවා කටුවෙන් කටුව වෙන් වෙච්ච කටු 13කින් හැදිච්ච සතෙක් මෙයා. ඒ කටුව හරි ශක්තිමත්. එයාගේ කටුව භාවිතා කරලා මිනිස්සු එක එක භාණ්ඩ වර්ග හදන මොනවද මේ මාල, කොණ්ඩ කටු, පන ඔය වගේ ඒවා තමයි හදන්නේ. ලංකාවේ නම් තහනම් භාණ්ඩ වශයෙන් තමයි නම් කරලා තියෙන්නේ. ඒ කැස්බෑව අතරින් තදින් වඳ වෙන එක්කෙනෙක් තමයි මෙන්න මේ පොතු කැස්බෑව කියන වර්ගය. ඒ වඳ වෙන්න හේතුව තමයි මෙන්න මේ කටුව. මෙයා විස සහිත සතෙක්. මේ පොතු කැස්බෑව කියන්නේ විස සහිත සතෙක්. එයාගේ ශරීරය තුළ ඇමෝනියා ගබඩා වෙලා තියෙනවා. ඒ ඇමෝනියා යාට විස නැති වුණාට මස් වශයෙන් මිනිස්සු ආහාරයට ගත්තොත් ඒ මස් මිනිසුන්ට විස වෙන්න පුළුවන්. මෙයාට තියුණු හොටක් තියෙනවා. හොක්ස් බිල් ටර්ටල් කියලා මෙයාට කියන්නේ. මේ ඉන්නේ ඔලුගෙඩි කැස්බෑව කියන වර්ගය. මෙයාට ඔලුගෙඩි කැස්බෑව කියලා කියන්නේ හිස ප්‍රමාණය අනිත් අයට සාපේක්ෂව මෙයාගේ හිස ප්‍රමාණයෙන් විශාලයි. ඒක දැක්කමත් පේනවා. එයාගේ හිස අනිත් අයට සාපේක්ෂව විශාලයි. හිස විශාල වෙන්න හේතුව තමයි මෙයාගේ හනු යුගල විකරණය වෙලා විශාල හනු යුගලක් හැදිලා තියෙනවා. හනු යුගල විකරණය වීමක් වෙන්නේ. ඒ හනු යුගල විකරණය වෙලා තියෙන්නේ මෙයා වැඩිපුරම කවච දරන සත්තු ආහාරයට ගන්නවා. ඔය බෙල්ලෝ වගේ සත්තු මේ ආහාරයට ගන්නවා. ශක්තිමත් හනු යුගලක් තමයි කැස්බෑ ලෝකේ මෙයාට පිහිටලා තියෙන්නේ. ඔලුගෙඩි කැස්බෑව කියලායි කියන්නේ. මේක අපිට විස්තර කරන්න වෙන්නේ පින්තූරකින්. මොකද ඉස්කෝලේ ළමයි ආවම අපි මෙන්න පින්තූරේ භාවිතා කරලා තමයි දාර කැස්බෑව කියන වර්ගය අපි විස්තර කරන්නේ. මෙයාගේ සාමාන්‍ය ප්‍රමාණය තමයි මේ ඇඳලා තියෙන දික්තිය. මීටර් 3.5 අතර විශාල බර කිලෝ 900ක් විතර වෙන එක්කෙනෙක්. තදින් මද වෙන්න පටන් ගන්න තියෙනවා. ඉංග්‍රීසි නම මොකද්ද? ඉංග්‍රීසි නම? ලෙදර්බැක්. ලෙදර්බැක්. මෙයා වඳ වෙන්න ප්‍රධාන හේතුව තමයි ප්ලාස්ටික්. මොකද මෙයාගේ ප්‍රධාන ආහාරය වෙන්නේ ජෙලිෆිෂ්ලා, මුහුදු ලොඩියන්. ඒවා කියලා හිතාලා මේ මුහුදේ පාවෙන අයන ප්ලාස්ටික් මේ සත ආහාරයට ගන්න. ඒ ප්ලාස්ටික් ආහාරයට ගැනීම නිසා තමයි මේ දාර කැස්බෑව ප්‍රධාන වශයෙන්ම වඳ වෙන්නේ. මෙයාට දාර කැස්බෑව කියලා කියන්නේ දික් අතර දාර පිහිටීම නිසායි. සමහර ප්‍රදේශවල නම් මෙයාට ඔරු කැස්බෑව කියලා කියන ඔරුවක් වගේ
විශාල නිසා. දැන් මම මේ විස්තර කර හැම කැස් බෑගකටම තියෙන්නේ ඝන කටුවක්. නමුත් මෙයාට තියෙනවා ඝන හැමක්. ලෙදර් බැක්ටරි කියලා කියන්නේ ලෙදර් එකක් වගේ ඝන හැම පිටලා තියෙනවා මෙයාට. මෙයාගේ බිත්තර සාමාන්‍ය ලෙදර් බෝල් සයිස් ලෙදර් බෝල් එකක් වගේ ප්‍රමාණයක් වගේ. අර බිත්තරයන් නම් අපි සාමාන්‍ය කියන්නේ ටේබල් ටෙනිස් බෝල් එකක්. මේ බිත්තරය ලෙදර් බෝල් එකක් වගේ ප්‍රමාණය විශාලයි. අදින් වඳ වෙලා තියෙනවා. විශාල වශයෙන් මේ වලට බිත්තර දාන්න ඉන්නේ නැහැ මේ වගේ. මේ කැස්පාන ප්‍රධාන හේතුව තමයි ප්ලාස්ටික්. අපේ මිනිස්සු හැම තැනම ප්ලාස්ටික් දැමීම තුළින් ඒ වක්‍රමක්‍රමෙන් මුහුදට යෑමෙන් මේ මුහුදු ජීවීන්ට බරපතල හානියක් වෙනවා කියනවා. අපි කරන්නේ අපට පුළුවන් ප්‍රමාණයෙන් අපි මේ මුහුදු වෙරළ එකතු වෙන ප්ලාස්ටික් අපි දිනපතාම එකතු කරනවා. ඒක එකතු කරලා අපි වෙනම රීසයිකල් කියන්නේ වෙනම ප්‍රතිචක්‍රීකරණ කරන මධ්‍යස්ථානවලට ඒවන මිලේ ලබා දෙන ඒවා ඒගොල්ලෝ අරන් යනවා. අපිට සමහර වෙලාවට මේ සඳහා උදව් වෙන්න එක යුනිවර්සිටි වල ළමයි එනවා, වොලන්ටියර්ස්ලා එනවා. ඒගොල්ලෝ මේ සඳහා අපිට ප්ලාස්ටික් එකතු කිරීමට උදව් වෙනවා. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මේ අද උදේ එකතු කරපු ප්ලාස්ටික් මල්ලක් තමයි අර අතන එකතු කරලා තියෙන්නේ. අර තොර බෑග් එකක දාලා තියෙන්නේ. අද උදේ එකතු කරපු ප්ලාස්ටික් මල්ලක් ඒ වගේම දිනපතාම එකතු කරනවා. ඒවා එකතු කරලා අපි මෙන්න මේ ප්ලාස්ටික් ඔය කළු පාට කන්ටේනර් එකට පුරවලා ඒකෙන් අපි ඒවා යවනවා ගවර්න්මන්ට් ඔෆිස් එකකට ඒගොල්ලෝ නොමිලේ ලබා ගන්නවා. ඒ විදිහට තමයි අපි මේ ප්ලාස්ටික් කරන්නේ. දැන් මේක ඇතුලේ තියෙනවා මන්නක් ප්‍රකාර මේ ඉටි බෑග්. ඕවා මිනිස්සු මේ කැස් බෑව ආහාරයට ගන්නවා. මේ මිනිස්සු හැම තැනම වීසි කරපුවා තමයි. දැන් මේක ප්ලාස්ටික් තියෙනවා මේ මෙතන. මේ කැස් බෑව වඳ වෙන්න එක හේතු තියෙනවා. මේ බිත්තර වල ගත්තොත් කැස් බෑව මුහුදු වෙරළේ වලල්ලා යන බිත්තර වල ගත්තොත් ඒකට එක පළාත්වල හබරය ඊළඟට ඌරා ඒක බල්ලෝ විශේෂයෙන් මිනිස්සු මේ බිත්තර වල හාරගෙන ආහාරයට ගන්නවා. ඊට අමතරව මේ පැටව මුහුදට ඉපදිලා යන කාකා උකුස්ස මුහුදු ලිහිණින්ට බොදු වෙනවා. විශේෂයෙන් අනිත් එක්කෙනා තමයි කකුලුවත් මේ පැටවුව අල්ලගෙන කනවා මුහුදු දෙන්නේ. ඊළඟට මුහුදේදී මේ පැටව මුහුදට නිදහස් වෙලා යද්දී මුහුදේ ඉන්න මාළු ආහාරයට ගන්නවා මේ පිංචි පැටව. ඊට අමතරව වැඩුණු කැස් බෑව ආහාරයට ගන්නවා මෝරා. ඒගොල්ලෝගේ ලොකු කැස් බෑවගේ ප්‍රධාන විලෝපිතයා වෙන්නේ මෝරු. මෝරුන්ට තහුවෙලා මේ සත්තු ගොදුරු බවට පත් වෙනවා. මේ කැස් බෑව බලන්නේ නා අපේ ඉස්කෝලේ ළමයින්ට ඒ වගේම ලාංකිකයන්ට පිටරට විදේශිකයන්ට අපි විස්තර කරන ප්‍රධානම දේ තමයි මේ ඇයි මේ කැස් බෑව සංරක්ෂණය කරන්න කියන්නේ. කැස් බෑව සංරක්ෂණය කරන්න කියන්නේ මේ අපේ ඉදිරි පරම්පරාවට දැකීමටම නෙමෙයි. මෙයා විශාල සේවයක් කරනවා අපිට. මොකද්ද මෙයා කරන විශාල සේවය? මුහුදේ තියෙන කොරල් පර ටික ආරක්ෂා කරලා දෙනවා. ඒ තුල ඉන්න පණුවන් සතුන් විස ජෙලි ෆිෂ්ලා ඒ වගේ ආහාරයට ගැනීමෙන් ඒ කොරල් පරය දි รา පත් වෙන එක වළක්වනවා. කොරල් පරය දි รา පත් වෙන එක වළක්වීමෙන් කොරල් පරය ආරක්ෂා වීමෙන් අපේ මේ මුහුදු කාදනය වළකිනවා. මේ මත්ස්‍ය සම්පත රැකෙනවා. ඒක නිසා මේ කොරල් පර ආරක්ෂා කිරීමට ප්‍රධාන සාධකයක් වෙනවා. මෙන්න මේ කැස් බෑව. ඒ තුල ඉන්න පාණුවන් සතුන් ආහාරයට කාලා අරගෙන ඒක දි รา පත් වෙන එක වළක්වලා ඒ කොරල් පරය සංරක්ෂණය කරලා දුන්නොත් අපේ මේ ගොඩබිම සංරක්ෂණය වෙනවා. ගොඩබිම සංරක්ෂණයට ප්‍රධාන සාධකයක් තමයි මේ කැස් බෑව කියන්නේ. ඒකයි කැස් බෑව සංරක්ෂණය කරන්න කියන්නේ. මං අපේ නරඹන් වෙන අයගෙන් මං ඉල්ලන ප්‍රධාන ඉල්ලීම් දෙකක් තියෙනවා. බලන්නේ නායගෙන් ප්ලාස්ටික් හැමතැනම දාන්න එපා. කැස් බෑ බිත්තර සහ මස් ආහාරයට ගන්න එපා කියන ඔය ඉල්ලීම් දෙක මං අනිවාර්යයෙන්ම මගේ විස්තර කිරීම අවසානයේදී මං ඉල්ලාවි. අපේ පුංචි ළමයි ටික නම් ඉස්කෝලේ යන ළමයි ටික නම් ඒ සම්බන්ධයෙන් හොඳ ප්‍රතිචාරයක් දක්වනවා. නමුත් අපේ වැඩිහිටියෝ අතර තවම මේ බිත්තර පස්සේ හඹා යෑමේ ප්‍රවණතාවයක් තියෙනවා. මේ අපි ඉස්කෝලේ ළමයි ආවම පාසල් ළමයි ආවම මම විස්තර කරන එක ස්ථානයක් තමයි මෙතනදී තමයි මම කැස් බෑ වර්ග මේගොල්ලන්ට විස්තර කරලා දීලා
ඊට පස්සේ තමයි සතුන්ව විස්තර කරන්නේ ටැංකිය ආශ්‍රිතව ටැංකිය ළඟට අරගෙන යන්නේ. දැන් මේ කැස්බෑ මධ්‍යස්ථානයේ ප්‍රධාන වශයෙන් වැඩ කරන්නේ මේ ඩඩ්ලි පෙරේරා කියන මහත්මයා කෙනෙක්. එයා තමයි මේක පාලනය කරන්නේ. විශේෂයෙන් එන ටිකට් එකේ මුදලින් තමයි මේක සම්පූර්ණයෙන්ම පාලනය කරන්නේ, බිත්තර ගන්නෙ, මාළු ගන්නෙ, වතුර මාරු කරන්නේ, ඒ වගේම කරන්නේ. මේ පින්තූරේ තියෙන්නේ කැස්බෑ පැටියෙක් ස්වභාවිකව ඉපදෙන අවස්ථාව. මේ වගේ එක්කෙනෙක් ආවම එළියට මේ වටේට මේ පැටව ටික විතර වල කඩාගෙන කොහොම ක්‍රමක්‍රමයෙන් එළියට එනවා. මේක සිදු වෙන්නේ හවස 6:00 පස්සේ විතර වගේ තමයි. මම කියවනේ මේ කැස්බෑවුන්ට දත් නැහැ කියලා මේ බලන්න මේ පින්තූරේ මේ කොළ කැස්බෑව කියා කට ඇරගෙන ඉන්නවා. ඒ කට ඇතුලේ දත් නැහැ. අපි ආහාර ගන්න විකලා මේගොල්ලෝ මුව තුල ආහාර ඇඹරීමක් තමයි කරන්නේ. මාළු අඹරලා කන්නේ නැත්තම් බලනවා මේ දත් නැතුනම කන්නේ කොහොමද කියලා මුව තහනමක් මේගොල්ලන්ට පිළිකලා තියෙනවා. මම කියවනේ අතන ඔලුගෙඩි කැස්බෑ විශේෂයෙන් ශක්තිමත් හනුයුගලක් තියෙනවා. ඒ කන්නේ කවච දරන සත්තු කියලා මේ මුහුදු බෙල්ලෙක් තමයි මේ ඔලුගෙඩි කැස්බෑව කියන කෙනා අල්ලගෙන කන්නේ. අපේ වෙරළවල් වගේ නෙමෙයි මේ සමහර වෙරළවල් කොස්ටරිකා කියන මුහුදු වෙරළට විශාල වශයෙන් කැස්බෑවුන් බිත්තර දාන්න එනවා. අපේ වෙරළට නම් ඉන්නේ එකා දෙන්න වෙන වෙනම ඉන්නේ. මේ සමහර වෙරළවලට විශාල වශයෙන් කැස්බෑව අවශ්‍ය ආමේදී පොඩි පිටින් බිත්තර දාන්න එනවා. දැන් අපේ මෙතන මේ පැටව ඉපදුනාම ලාංකිකයින්ට මේ පැටව රිලීස් කරන්න පුළුවන්. මොකද නිදහස් කරන්න පුළුවන්. ඒක අපි කිසිම අවස්ථාවක දවල් වරුවේදී දෙන්නේ. හවස් වරුවට ආවම හයින් පස්සේ අපි මෙතනට සහභාගී වුණොත් ඒගොල්ලන්ට පුළුවන් මේ පැටව මොහොතට නිදහස් කරලා යවන්න. ඒක සාමාන්‍යයෙන් 6යි කාලා 6:00 විතර වගේ වෙනවා පැටව ඉන්නකොට අපි මේ පැටව නිදහස් කරන්න ඒගොල්ලන්ට පුළුවන්.